සුබ දවසක් යාළුවනේ. අදත් අපිට රැකියා ඇබෑර්තු කිහිපයක විස්තර ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා අපේක්ෂා කරන රැකියා ඇබෑර්තු මෙතන තියෙනවද කියලා. ඉතින් යාළුවනේ මං හැමදාම කියනවා වගේ ඔයාලා හොයන රැකියා පුරප්පාඩුව මෙතන තිබ්බේ නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා තියන්න. එතකොට අපිට පුළුවන් ඒ විස්තර ලැබුණ ගමන් හැකි ඉක්මනට ඔයාලට වීඩියෝ එකක් විදිහට අරගෙන එන්න. යාළුවනේ මගේ චැනල් එකට තාමත් ඔයාලා අලුත් කෙනෙක් නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බෙල් අයිකන් එක දාලා තියාගත්තොත් යාළුවනේ අපි ගේන වීඩියෝ එක කිසිම කරදරයක් නැතුව අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අද පළමු රැකියා ඇබෑර්තුව තමයි ආරක්ෂක නිලධාරී ඇබෑර්තුව. වයස 25 55 අතර අයෙක් නම් අයදුම් කරන්න කියලා තියෙනවා. 074යි 090යි 63යි 33යි 074යි 13යි 20යි 4 3. ඉතින් ෆෝන් නම්බරේ තියෙනවා. ඔයා කෝල් කරලා බලලා මේ වැඩේ කරගන්න පුළුවන්. රෙදිපිලි සහ ඇඟලුම් ක්ෂේත්‍රයේ ඇඟලුම් නිර්මාණ තාක්ෂණ ශිල්පී, ඇඳුම් මසන්නා, අධිවේගී මහන යන්ත්‍ර ක්‍රියාකරු, අධිවේගී මහන යන්ත්‍ර කාර්මික, යන්ත්‍ර ශිල්පී, මෝස්තර නිර්මාණකරු. ඉතින් මෙන්න මේ වගේ අංශ කිහිපයකට මෙයාලා ඉල්ලලා තියෙනවා. ඔයාලා මේ ගැන උනන්දුවක් දක්ෂතාවයක් තියෙනවා නම් කෝල් කරලා බලන්න. ඊළඟ රැකියා ඇබෑර්තුව ආරක්ෂක අංශයේ රැකියා ඇබෑර්තුවක් OIC SO LSO. ඉතින් ලක්ෂ්‍ය ඉක්මවපු වැටුපක් කියලා තියෙනවා. 077යි 298යි 11 58 071යි 80යි 27යි 373. ඉතින් ෆෝන් නම්බරේ තියෙනවා, වැඩි විස්තර ඩිස්ප්ලේ එකේ තියෙනවා යාළුවනේ, බලන්න මේ ගැන. ලොරි හෙල්පර් ආයතනයක් සඳහා ලොරි හෙල්පර් ඉතා ඉක්මනින් අවශ්‍යයි කියලා තින්නේ. කිලෝ 25ට බෑග් පටවන්න, බෑග් බාන්න තමයි තියෙන්නේ. වැටුප 82500ක් වගේ කියලා තියෙනවා. මිනුවන්ගොඩ තමයි මෙතන තියෙන්නේ. ෆෝන් නම්බර් දාලා තියෙනවා, WhatsApp අංකේ තියෙනවා. 077යි 0 79 64 50. ඉතින් බලන්න තව අංක ගොඩාක් ඩිස්ප්ලේ එකේ තියෙනවා යාළුවනේ. අය එකතු කර ගැනීමේ නිලධාරීන් රිකවරි ඔෆිසර් කලුතර ත්‍රිකුණාමලය කොළඹ ගම්පහ සහ කෑගල්ල දිස්ත්‍රික්කය සඳහා. යාළුවනේ ෆෝන් නම්බර් එක නම් මෙතන සටහන් කරලා නෑ. මං අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ෆෝන් නම්බරේ දාලා තියන්නම්. ආරක්ෂක නිලධාරීන් නිලධාරිනියන් බඳවා ගැනීම කියලා තියෙන්නේ. ජ්‍යෙෂ්ඨ ආරක්ෂක නිලධාරී, ස්ථාන භාර නිලධාරී, කනිෂ්ඨ ආරක්ෂක නිලධාරී, කාන්තා ආරක්ෂක නිලධාරී. ඉතින් බලන්න ඩිස්ප්ලේ එකේ විස්තර ගොඩක් තියෙනවා. ෆෝන් නම්බර් එකකුත් මෙයාලා දීලා තියෙනවා. 077යි 255යි 55යි 86 077යි 201යි 44යි 92.